Hello guys, ඔන්න අද මං ඉතින් ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ විදියට තියෙන පින්තූරයක්. මෙන්න මේ විදියට හදාගන්න කොහොමද කියන එක. හරි ඉතින් වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. මුලින්ම ඔයාලා ඔයාලා බ්‍රවුසර් එක ඕපන් කරගන්න. බ්‍රවුසර් එක ඔයාලා ChatGPT කියලා සර්ච් කරලා මෙන්න මේක අරගන්න ඕනි මේ වෙබ්සයිට් එක. මේක ඔයාලට ෆෝන් එකේ වුණත් කරන්න පුළුවන්. ඒක ඉස්සෙල්ලා මෙන්න මේක සයින් අප් වෙන්න ඇකවුන්ට් එකක් හදලා නම් තියෙන්නේ ලොගින් වෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා ප්ලස් මාක් එකක් ඔයාලට පේනවා ඇති. අන්න ඒක ක්ලික් කරලා අප්ලෝඩ් from computer කියන එක දෙන්න. ඊට පස්සේ මං කලින් තෝරගත්ත ෆොටෝ එකක් තියෙනවා මෙසිගේ, මං ඒක මෙතෙන්ට දානවා. ඔයාලා මෙතෙන් මං මේ දාන මේකම දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන මේ ඊතලේ ක්ලික් කරන්න. ඒකල ටික වෙලාවක් ඉද්දි මේක කන්වර්ට් වෙලා එනවා. ඉතින් අපි දාපු පින්තූරේ. හරි ඉතින් ඔන්න ඔයාලට පේනවා තියෙන පින්තූරේ මේ විදිහට ලස්සනට මෙයා වුණා. ඔයාලට මේ පින්තූරේ මෙන්න මෙතනින් මේ ඩවුන්ලෝඩ් කෙනෙක් ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔන්න ඔයාලට පේනවා ඉතින් ඒක ඩවුන්ලෝඩ් වුණා. මේ තියෙන්නේ මං ඒ විදිහට ක්‍රියේට් කරගත්ත ඉමේජ් එක. ඔයාලට පේන එක ලස්සනටම තියෙනවා. හරි ඉතින් ඔයාලට ඊළඟට ඔය නම් මං මෙන්න මේ විදිහට ලස්සනට මේ ඩෙස්ක්ටොප් බැක්ග්‍රවුන්ඩ් එක හදාගත්ත විදිය බලන්න ඕන නම් මගේ YouTube channel එකේ දාලා තියෙනවා මේක හදන වීඩියෝ එක. ඒකත් ගිහිල්ලා බලන්න අමතක කරන්න එපා. හරි ඉතින් අදට අපේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, මේ වගේ වීඩියෝ බලන්න කැමති අය ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.